මේ හලෝ. ඇයි මොකද? මේ නම් මේ ගිය සතියේ නෝට් ටික තියෙනවද දන්නේ නෑ නේ ඔයාලඟ. ඔව් තියෙනවා. තියෙනවා කියලා කිව්වට අපි ගාව නෝට් නෑ. පව් හලෝ. පව් නෑ හලෝ, මොකුන්ට අහු වෙන්න එපා. අපි ගාව නෝට් නෑ. ඔයාලා යන්න. අම්මට සිරි වෙනවා, කොල්ලට සොරි වෙනවා. කමක් නැහැ. නෝට් තිබ්බොත් ඔයා මේ නම් එකට මැසේජ් එකක් දාන්න. මේ මේ මෙයා හොඳට ඉගෙන ගන්න ළමෙක්. මෙයාට ඕවා කරන්න වෙලාවක් නෑ. ඕකත් අරන් පාඩු යනවා හලෝ යන්න. ඉවසන් ඉද්දි මේ කියකෝ මේ ගෑණි ඇයි උඹද මේ අහිංසක කෙලි පොඩිත් එක්ක කවදාවත් එළියට නොඇසුණු අදුස්සමාන වාචාල හඬ අනේ නිකන් පලයන් පලයන් පලයන්. මේ ඕවට එන්න එපා හාද. අපි හැදිච්ච කෙල්ලෝ. හැදිච්චකම තියෙනවා නම් තමන්ගේ නායේ හොටු හූරපන් අනුන්ගේ නායේ නැතුව නිකන් පලයන් පලයන් පලයන්. මේ අනේ පලයන් පලයන් පලයන්. කොහොමත් උඹලා වගේ යන එන මං නැති උන්ට මේකේ කැමති නෑ. උඹලා කොහොමත් ක්ලාස් එකේ පිස්සු කෙල්ලනේ උන්නේ. අනේ අනේ කෙල්ලේ උඹලට වඩා හොඳ රෑන්ක් එකක් දාලා මේ මාසෙ ටිකේ ගේම ගහලා අපි කැම්පස් යනවා. තේරුම් ගනින්. ඒ කොහොමද? SFT ලෙල්ලටම කෙලවිලා හිටියත් මේ මාසෙ ටිකේ ගේමක් ගහලා කැම්පස් යන්න මොලේට වදින සුපිරිම නිබන්ධන පාස් පේපර්ස් සුපිරිම අනුමාන ප්‍රශ්න සහිත ගෝල්ඩන් සිස්ටම් එකක් වගේම ලංකාවේ විශිෂ්ටම ප්‍රතිඵල සහිත SFT දැවැන්තයා මාලක ප්‍රියදර්ශන දැන්ම එකතු වන්න. කොහෙද තියෙන්නේ? දෙසැම්බර් 2 රොටරි නුගේගොඩ 3 නව මොන්ටානා ගම්පහ වගේම මෙම ආයතන වලත් ලංකාවේ කොහෙ හිටියත් ඔන්ලයින් ඔයාලට මේ ක්ලාස් එකට ජොයින් වෙන්න හැකි. අදම මෙන්න මේ නම්බර් එකට කෝල් එකක් හෝ WhatsApp message එකක් දාන්න. නම්බර් ඒ වුණාට මට නම් කොල්ලෙක් ඉන්නවා. ඒකට කමක් නෑ. ඒ මොකද? ඒ නංගි කීපර් හිටියා කියලා ගෝල් ගන්න නැද්ද?